ආයුබෝවන්, මම උමන්දා විජේසිංහ. ඉතින් ඔයාලට විශේෂයෙන්ම 2026 සාමාන්‍ය පෙළ විභාගය සඳහා මුහුණ දෙන දරුවන්ට තමයි මේ පණිවිඩය. ඉතින් අපේ තියරි පන්තිය ෆිසිකල් වශයෙන් ක්‍රියාත්මක වෙනවා පිටකෝට්ටේ ඕසෝන් ආයතනයේ ඉරිදා 4 ඉඳන් 8 වෙනකන්. ඒ වගේම තමයි ඔයාලට මේකටත් ඇවිල්ලා තව අපේ ඔන්ලයින් තියරි ක්ලාස් එකක් වෙනමම ක්‍රියාත්මක වෙනවා අඟහරුවාදා රෑ අටහමාරත් දහයහමාරත් සහ බ්‍රහස්පතින්දා රෑ අටහමාරත් දහයහමාරත් යන වෙලාවන් දෙකේ. ඒ වගේම තමයි ඔයාට මේ රිවිෂන් ක්ලාස් එක අපේ රිවිෂන් ක්ලාස් එකට සම්බන්ධ වෙලා ඔයාගේ අඩුපාඩු හදාගන්නත් පුළුවන්. ඉතින් මේ රිවිෂන් ක්ලාස් එක තියෙන්නේ සිකුරාදා රෑ අටහමාර එකොළහමාර කියන වෙලාවන් වලදී. ඒ වගේම තමයි තාමත් ඔයා පරක්කු නැහැ විභාගය ඔයා ඉන්නේ තාමත් අපි හිතමුකෝ අසමත් මට්ටමේ කියලා. ඉතින් ඔයාට ඒ රිසල්ට් එක වැඩි කරගන්න සහ වගේම ඔයාගේ ඒ ෆේල් මට්ටමෙන් උඩට එන්න ලොකු අවස්ථාවක් අපේ මේ පන්තියේදී ඔයාට ලැබෙනවා. ඉතින් මම ආරාධනා කරනවා ඔයාලට පළවෙනි දවසේ ඔයාලට නොමිලේ සම්බන්ධ වෙන්න පුළුවන්. දැනටමත් මේ ක්ලාසස් ඔක්කොම දියත් වෙලා තියෙන්නේ අපේ. ඉතින් ඔයා එන පළවෙනි දවසේ ඔයා කැමති නම් මේකට සහභාගී වෙලා ඔයාගේ අඩුපාඩු හදාගන්න උත්සාහ කරන්න. ඉතින් මතක තියාගන්න ඔයාලට තව තියෙන පොඩි කාලයයි. ඉතින් මේ යන්නේ ජූලි මාසේ. සහ අපි මේකට වැඩ කරලා එකතු වෙලා වැඩ කරලා මේ දේවල් ටික ගොඩ දාගමු. එතකොට මේ රිවිෂන් ක්ලාස් එකේදී විශේෂයෙන්ම අපි වාක්‍ය රීති වලින් හදපු ටියුට් එකක් තියෙනවා, 1000ක ටියුට් එකක්. ඒ වගේම තමයි MCQs වලිනුත් ඒ හා සමාන ටියුට් එකක් යනවා වගේම සාහිත්‍ය ප්‍රශ්න වලිනුත් ඒ හා සමාන ටියුට් එකක් යනවා. ඒ සාහිත්‍ය වලින් යන ටියුට් එකේ අවසන් අදියරේ තමයි අපි දැන් ඉන්නේ. එතකොට එතනදී ඔයාට මුළු පොතම අපිට ඒ කියන්නේ ඔයාට රිවිෂන් විදිහට මේ මුළු පොතම කියවලා ඔයාට මතක හිටින්නේ නැති තැන් ආයෙ ආයෙ කරලා ඔයාට ඒ දේවල් හදාගන්න ලොකු පාත් එකක්, ලොකු මාර්ගයක් මේ හරහා විවෘත වෙනවා. ඉතින් අදම ඇවිල්ලා අපේ ක්ලාසස් වලට ජොයින් වෙලා බලන්න. ස්තුතියි අහන් හිටපු ඔයගොල්ලන්ට.